වතක් නැත්නම් භාවනාවට කරන ගෞරවයක් වශයෙන් බුදුජානන්සේ සඳහන් කරලා තිනවා සම්නිපතිතානං වෝ භික්ඛවේ ද්වයං කරණීයං ධම්මීවා කතා අරියෝ වතුන්නි බහුව. මානි මහා භාවනා කරන භික්ෂුන් වහන්සේලා එකතු වෙච්චාට පස්සේ කළ යුතු කාරණා දෙකක් මට වැටහෙනවා. එකක් කරනවා ධර්ම සාකච්ඡා කරන්න නැත්නම් තුෂ්ණී භාවයට ගරින්න කියලා. ඒ තුෂ්ණී භාවය කියලා කියන්නේ නිහඬ බව. ඒකට බුද්ධ පූජාවක් කරගන්න. අපි යම් වෙලාවක අපෙන් සද්දයන් නිකුත් කරගෙන ඉන්න හැම වෙලාවකම සතියට කරන ගෞරවයක් බුදුජාන විශ්වාසයට කරන ගෞරවයක් වචනේ පිළිබඳ කරන හික්මීමක් ඒක නිසා අපි මෙතනදී වැඩමුළුවේ කිසිම තැනක එහෙම අනිවාර්යෙන් කතා කළ යුතු කියලා මොනම අංගයක්වත් දාලා නැහැ. ඕනම කෙනෙකුට අවශ්‍ය නම් තමන්ගේ කතා නොකර සිටීමෙන් ඇතිවෙන සාන්තිය බලා ගන්න අපි පහසුකම් දීලා තියෙනවා. ප්‍රශ්න සාකච්ඡාවේදී කැමති නම් තමන්ගේ ප්‍රශ්නයක් අහන්න පුළුවන්. නැත්නම් කතා කරන්න අවස්ථාවක් වෙන්නේ නැහැ. ඒ නිසා මේක උත්සාහ කරලා බලන්න. එහෙම කතා නොකර සිටීමෙන් කොච්චරක් තමන්ට තමන් හඳුනා ගැනීමේ වර්තමාන මොහොත හඳුනා ගැනීමේ ලොකු අර්ථ සිද්ධිය සැලසෙනවා. ලෝකයේ තියෙන වෘත්ති නතරෙන් කතා කිරීම නැත්නම් දේශනා පවත්තන දේශක වශයෙන් පවත්තන වෘත්තිය තමයි ගුරු වෘත්තිය. අනිකුත් සීල වෘත්තියට පැය 8ක් දීලා තියෙනවා. ගුරු වෘත්තියට පැය 5යි දීලා තියෙනවා. ඒ තරම්ම බ්ලඩ් ප්‍රෙෂර් එක නගිනවා පැය 5 කතා කරනකොට. මාස 3කට සැරයක් මාසයක් නිවාඩු දෙනවා. අපිට හිතෙන්නේ නම් කතා කරන එක හරි ලේසි කියලා. ඒක නිසා අපිට තේරෙන්නේ නැහැ විශේෂයෙන්ම වාග් දුස්චරිත වලට යනකොට. කොච්චරක් ශක්තිය නැස්ති වෙනවද? කොච්චරක් මිස්කොමියුනිකේට් වෙනවද කියලා. ඒ නිසා කොච්චරක් ප්‍රශ්න හදා ගන්නවද කියලා. ඒක නිසා ඒ ආධිනව දන්න කෙනා කරන්නේ පුළුවන් තරම් පැත්තකටලා ඉන්නවා. පැත්තකටලා ඉඳලා මොකද හිතියොත් සන්නගත් එක කතා කරන්න වෙනවනේ. ඒ නිසා පැත්තකට වෙනවා. සෙනඟ කතා කෙරුවා නම් short and sweet. අවශ්‍ය කාරණා ඇහුවා ඒකට උත්තර දුන්න එච්චරයි. එහෙම නැත්නම් අපි ගෙදරක දොරක ඉන්නකොට මේ සාමාන්‍ය සමාජ ධර්මයක් විදිහට මේ කරන කතාවෙන් අපිට වෙන හානිය අපිට මැනගන්නවත් වෙලාවක් එන්නේ නැහැ. මේ මිනිස්සයා කියන සතට විතරයි කතා කරන්න පුළුවන්. ඒ නිසා වැඩිම අපායට යන්නේ කාය දුස්චරිත නිසා නෙවෙයි, මනෝ දුස්චරිත නිසා නෙවෙයි, වාග් දුස්චරිත නිසා. හතරක් තියෙනවා. ඒ නිසා ඒකේ අන්තිම එක අරගන්න සම්පප්පලාව කියලා කියන්නේ නේ හිස් වචන. සතෙක් මරනකොට සිද්ධ වෙන කර්මපතේ සිද්ධ වෙන හිස් වචනයක් කතා කරනකොට. සතෙක් මරනකොට වෙන කර්මපතේ හොඳටම පැහැදිලි. කොච්චර මහන්සි වෙන්න ඕනද ඒ සතෙක් මරනවා එතකොට අනිවාර්යයෙන්ම අපාය යනවා. ඒ සතා ද්වේෂ කරනවා. ඒ වගේම කර්මපතයක් සිද්ධ වෙනවා. හිස් වචන අර්ථයක් නැති වචන කතා. අපි හිතන්නේ මේ කතා කරුවේ නැත්තම් මිනිස්සු තරහ වෙයි. ඇයි හොඳයි පවත්තන්න කතා කරනවා. ඉතින් ඒ නිසා පොඩ්ඩක් බලන්න අපේ උපය ගන්න සතිය, අපේ උපය ගන්න ගැම්ම, අපි උපය ගන්න මේ භාවනාව සම්පූර්ණ සුන්නත් දූලි වෙලා යනවා කතා කරනවා. ඒ නිසා අපි නිකන් පොඩි මේ සංවරයකට ගන්නවා. කතා නොකර සිටීමේක යාත්‍යන්තර වශයෙන් වැඩමුළුවක් සංවිධානය කරනකොට හොඳටම පේනවා කතා කරන හරිය කතා කරන සිංහලයි විතරයි. අනික කතා කරන්නේ. යාට කිව්වොත් ඒගොල්ලෝ ඒක අහනවා. ඒ හැරිය කාමල් වල තියෙන කේදී විකුබෝධි අපිට ලියලවල තිබුණා. සිංහලයි මේසෙට පස් දෙනා හිටියේ. 80ක් 70ක් විතර හිටියා. ඒ කටියට විශේෂයෙන් කියන්නේ කියලා කතා කරන්න එපයි කියලා. මෙහෙදී ඒක අනිත් පැත්තේ ඔක්කොම සිංහලනේ. හරිම ඩිස්කරේජ්. මිදෙද අපි අන්තම් ගත්තා ස්ටෑන්ඩඩ් එකට ගත්තා දැන් 100ක් ඉන්නවා එක රිට්‍රීට් එකට. පිරිමි 30ක් විතර දානවා ගෑනු 70 දෙනෙක් විතර ඉන්නවා. රිට්‍රීට් ඕගනයිසර්ට අපි දීලා තියෙන එකම ඩියුටි එක මෙච්චරයි. දෙන්න තියෙන පහසුකම් ටික තීරම දෙන්න කතා කරන්න තියන්න බෑ. කලයි.
එක්කල හැකි. ඒ නිසා අපි එකිනෙකායකට අපි මේ සහයෝගය වෙන්න ඕනේ. එහෙම නැත්නම් සම්මාදම් වෙන්න ඕනේ. ඒ කතා නොකර සිටීමෙන් අපිට කරන්න පුළුවන් මේ නායක වැඩමුළු සංවිධානයේට දෙන සහයෝගයක්, තමන්ගේ සතිය වඩා ගන්න තියෙන සහයෝගයක්, වාග් සංවරය ඇති කර ගැනීම පිළිබඳ හික්මීමක්. ඒ වගේම මේ වචන කතා කිරීම හරහා නාස්ති වෙන ශක්තිය කොච්චරද කියලා දැනගන්න නම් කතා නොකර ඉන්නකොට තමයි තමන්ට තේරෙන්නේ. ඒකයි කියන්නේ කැලේකට යන්න කියලා කියන්නේ. මොකද කැලේකට ගියාම අපි කතා කරන්නේ කැලේ කතා කරන්නේ නැහැ නේ අපා. කස්කොලන් කතා කරන්නේ නැහැ. ඒක ඉවරයි. මේක නෑ එකනේ ටින් ආවම අනිත් පැත්තෙන් කතා කරනවා. ඉතින් ඊට පස්සේ අන්තිමට කොහෙන් ගිහිල්ලා කියලා නේද? ඒක නිසා ඒක මේ බොම්බ පැංගිරි කතාවක් මේකේ තියෙන්නේ. අඹුල් කතාවක්. මොකද ඒ කියන එක හොඳ නෑ මේ ඉස්ලාම දැකලා වැදගත් වැඩකට එකතු වෙච්ච පිරිසක්. සීලේක සමාදන් වෙලා ඉන්න පිරිසක්. ඒනට මේ දේ හරහා අපි අර මෙතෙක් දිනු කරගත්ත සම්පූර්ණ ගැම්ම කීර්ති නාමය නාස්තිනු. විශේෂ කතා නොකර ඉන්න ලැබෙන්න ප්‍රාර්ථනා කරන්න කවදාකවත් අපට අපි දකින්න කතා කරුවට පස්සේ අපි ඉඳගත්තට පස්සේ අපිට සද්දෙන් කරදර නොවේ කියලා කියන්න බෑ. අපි දැනගන්න ඕන අනුන්ට බනවන්නේ නැතුව ඉන්න. අනුන්ට වචන කතා නොකර ඉන්න. ඒක තමයි Tamanට කවදා හරි නිශ්ශබ්ද පරිසරයක භාවනා කරන්න පුළුවන්. වාසනාව ලැබෙන්නේ නිසා අපි SMS කියලා දානවා slowly, mindfully, silently. මේ silent කියන එකෙන් අදහස් කරන්නේ උදේ ඉඳලා හැන්ද වෙනකන් Tamanගේ නිකුත් වෙන ශබ්ද වලට හොඳට අහුම්කම් දෙන්න. දොරක් අයින්කොට පිගාන කෝපයක් හොදනකොට ওই තරම්ම සද්දෙන් කරන්න ඕනේ මේක. ඒක Tamanගෙන් එන ශබ්ද වලට අහුම්කම් දෙන්න. ඒකට ඉබේම self conscious වෙනවා. ඒකට අපිට තේරෙයි අපි කොච්චරක් අනවශ්‍ය ශබ්ද කරනවද? ඒක තේරෙන්නේ ඔක්කොම නිස්සද්ද වෙන්න ගියාට පස්සේ පුංචි ශබ්ද බවට කරදර වෙනවා. අපි ගෙදර ඉන්නකොට කම්මලේ බල්ලට හෙන ගැහුවට ගාණක් නැහැ වගේ ඔහේ රේඩියෝ එකක් දාගෙන කතා කර තේරෙන්නේ නැහැ අපෙන් මෙහෙම ශබ්ද නිකුත් වෙනවා කියන එක තේරෙන්නේ නැහැ. නමුත් ඒක තේරෙනවා අපි නිස්සද්දතාවයේ පතන්න ගියාම කවුරුහට හයියෙන් හුස්ම ගත්තත් කැස්සත් ඒක බාධා වෙනවා. ඉතින් අපි ඒකට දැනගන්නවා අපි ශබ්ද පරිසරයට බාධා කරලා තියෙනවනම් භාවනා කරන්නට බාධා කරලා තියෙනවනම් අපිට ඒකේ ප්‍රතිවිපාක ලැබෙනවා. ඒ නිසා පුළුවන් තරම් නිශ්ශබ්ද කටයුතු කරන්න. මේ වගේ අන්‍යාගමික මධ්‍යස්ථානිකයි පන්සලකයි වෙනස පොඩ්ඩක් හිතන්න. අපි හරි කැමැති මේ වගේ ආගමික මධ්‍යස්ථානයේ සම්පූර්ණ නිශ්ශබ්දයි. සම්පූර්ණ පිරිසිදුයි. ඒ නිශ්ශබ්ද වෙන්න අපට මේකින ස්ටාෆ් එක පුදුම විදියට සලකනවා. පන්සලකට ගිහිල්ලා හොඳයි කිව්වේ නැත්තම් තරහ වෙනවා. ඒක තමයි කච කච ගන්න තැන. තමයි අකමැත්තකින් නෙමෙයි කියන්නේ පන්සල් වල රිට්‍රීට් කරනකොට මම කිසිසේත්ම කාර්යය දෙන්නේ නැහැ. ඒ ඇට්මොස්ෆියර් එක වැරදි ඇට්මොස්ෆියර් එකක් තියෙන නිසා. සෝෂලයිසේෂන්. එචාවේ බ්‍රොම්ලි වලට අපි යනවා, කාමෙල් වලට යනවා, මෙහෙ කරනවා. ඔක්කොම කරන්නේ මේවා ටිකක් හැබැයි ගණන්. මේ බ්‍රොම්ලි කරන වෙලාවේදී දැන් ඔය සංසේ ආයත් ඉන්නවා මේ කද්ද තීම්ස් පන්තලේ හාමුදුරුවෝ ආයෙත් කිව්වා මං හිතුවා මේගොල්ලෝ භාවනා කරන නිසා මූණ ඉල්ලන්නේ බිම් බලාගෙන නැති කියලා බලනකොට නෑ ඔක්කොම හරි සන්තෝෂෙන් ඉන්නවා. මම නෑ අපි භාවනා කරනවා අපි සන්තෝෂෙන් ඉන්නවා හැබැයි අපි කතා කරන්නේ නෑ කියලා. ඊට පස්සේ කියනවා මේ බ්‍රොම්ලි භාවනා මධ්‍යස්ථාන මේ එක වින් එකක් හදාගන්න එක වින් එකක් තිබුණා නම් අපිට කොච්චර වටිනවද පන්සල් හදනවා කියලා හැදුවට එකක්වත් පිළිවෙලට නෑ. සක්මන් කරන්න ඉඩක් නෑ. කොච්චර නිශ්ශබ්දද කියලා. ඒකින කිසිම කෙනෙක්ගේ ස්ටාෆ් එකේ ඉන්න කිසිම කෙනෙක් කද්දාවත් කාටවත් බනවන්නේ නැහැ. අපි කිසිලා මේ ඉෂද්දෝ කටයුතු කරනකොට ඉතින් අනාය කිව්වා මේ සක්මන් කරන්නේ ඒන්ජල්ස්ලාද කියලා.
නිස්සද්දව කවුරුවත් ගණන් ගන්න තමයි සක්මන් කරනකොට ඒ කාපිරි ජාතික ළමයි වගේක් ආවා. එක්කිනුර කතා කරලා තියෙනවා සමා වෙන්න මේ ඔයගොල්ලෝ ඒන්ජල්ස්ලාද කියලා. අපි වටන තැනකට ආපු සුරලෝකයෙන් බඩ ආපු කට්ටියද කියලා අහනවා. එතකොටම ඔෆිස් එක දැනනක කතා කරන්න එපා කියලා පින්නගත්ත ඔෆිස් එකට. ඒ කරපු නෝනා මට ඇවිල්ලා කියනවා මෙන්න ඒගොල්ලොන්ට නිකන් පුදුමයිලු. තමන්ගේ වැඩේ තමන් කරගෙන ඉන්නේ. ඒක නිසා මේ හිතට දෙන්නේ නැති වෙන්න මම මේ කතා කරන්නේ. ඒ විදිහ වහනකොට හිතට ඉදෙනවා ඇති. ඒ දෙන්නේ අබ කාපු කට්ටියගේ තමයි. මොලේ දන්නේ අබ කෑවොත් මොලේ දාන. එතම් කරුණාකරලා මතක තියාගන්න මේ දවස් ටිකට කරන ගෞරවයක් විදියට චර්චුරු ගන්න එපා. පුළුවන්තරම් බලන තීල තියෙන දෙය යැපෙන්න අවශ්‍ය වුණොත් කතා කරන්න කවුද වගේ කියන්නේ නායකත්වය වෙන්නේ නැත්නම් මූලිකත්වය වෙන්නේ නැත්නම් මේ කවුරුට අවශ්‍යතාවයක් වුණොත් කවුද අතුසන්නේ කවුද වපත් කරලා ඉන්නේ. තව ගෑනු කෙනෙකුත් ඕනේ. චන්ද්‍රානි ලින්දලි ඒ කිසි ඒ කට්ටිය වල අත උසනවාද? ඔය නම් කරන අය. ඒගොල්ලන්ගෙන් අර මොනවා ප්‍රශ්නක් තියෙනවා ඒගොල්ලන්ට කතා කරනවා අර වෙන කට්ටියට වෙන කෙනෙක් ආමන්ත්‍රණය කරන්න එපා. ධර්ම සාකච්ඡාවකටවත් මාව ආමන්ත්‍රණය කරනවර මේ කෙනෙක්වත් ආමන්ත්‍රණය කරන්න එපා. මේකට ඒ අවසරය මම දීලා නැහැ. මම ඒ අවසරය දීලා තියෙන්නේ මේ ස්ථානයේ තියෙන ඔය ලොජිස්ටික්ස් ප්‍රශ්න විතරයි. ධර්ම සාකච්ඡාවක් සඳහාවත් කතා කරලා කියන්න එපා නෑ මේ සංසාරි ධර්ම සාකච්ඡා කරේ. නෑ මම ගිඩිය පිටින් ඉන්නවනේ ධම්මජීව හඳුර දැන්. මම මේ ඔක්කොම දන්න සර්වඥ වෙන්න හදන එක නෙවෙයි කියන්නේ. මේ වගේ වෙනකොට අපි එකඟතාවයකට එන්න ඕනේ. ඒකෙන් කෙනෙකුට අපහසුතාවපත් වෙන්න අරගයි. කවුරු හරි අවශ්‍යතාවයක් තියෙනවා නම් ගිහිල්ලා මෙන්න මෙයාටයි කතා කරන්න ඕනේ කියලා නැත්නම් පෙට්ටියක් ලියන්න ඕනේ. ඒක පොයින්ට්ස් ලියලා දාන්න. මෙන්න මේක කෙරෙන්න ඕනේ. මේක අවශ්‍යයි. මේක ඒක කෙරෙන්න ඕනේ නේ. ධර්ම සාකච්ඡාවක් කරනවා ලිඛිතව දෙන්න. එහෙම නැත්නම් ওই මයික් එකක් තියලා තියෙනවා මයික් එකට කතා කරන්න. ඒකත් අපිට අදාළ දෙයක් මිස අපිට අදාළ නැති මේ යේසුස් වහන්සේ කියන්නේ කවුද? ඒ වැඩක් නැහැ නේ අපිට. මේ දෙන උපදෙස් වලට සම්බන්ධ විතරයි අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. හරිද? තමනම් කතා එකතු කරන්නේ ඒක කතා කරන්න එපා කියනවා. සම්මත අවනාගපුර සිතිවිල්ලක් වෙනකොට භාවනා නොකරනකොට හිතිලක් આવත් මොකද කරන්නේ? මේකෙත් යන්නේ. මොකක්වත් වෙන්නේ නැහැ. ආගත් කිරුවයි කියලා නොකිරුවයි කියලා හිතිල වල ඉනේ කියව යන්නේ කිසි වෙනසක් නැහැ. යා අතිරේක මේ උපදේශයක් විදිහට කියන්න පුළුවන් සක්මන් කරනකොට හිතිලි එනවනම් මේ හිතවිලි තියෙද්දිත් මට ඇවිදිමින් ඉන්නේ කියලා දැනගන්න පුළුවන් බෑනවා. ඉඳගෙන නෙවෙයි. මම හිටගෙන නෙවෙයි, නිදාගෙන නෙවෙයි, මම ඇවිදිමින් ඉන්නේ. ඒක කකුල් දෙක පේන්නේ නැති වෙයි. ඇවිදින එක. නමුත් ඇවිදින බව දන්නවට ගන්න ඉඳගෙන නෙවෙයි කියලා. ඒ වෙලාවේ හිතවිලි තියෙනවා. ඒ නිසා හිතවිලි තිබුණත් ඇවිදින බව දන්නවනම් සතිය කැඩලා නැහැ. ඉඳගෙන ඉන්නකොට හිතවිලි එමය කියන්නේ. ඉන්නකොට බෑන ආනබන්න පේන්නේ නැති වුණාට වෙන මොනවද දන්නවා මම ඇවිදිනව නෙවෙයි. මම හිටගෙන නෙවෙයි මම නිදාගෙන නෙවෙයි මම ඉඳගෙන ඉන්න බව තේරෙන්න පුළුවන් නම් හිතවිලි වලින් හානියක් වෙලා නැහැ. ඒ හිතවිලි එන්නරින්ද යන්නරින්. ඒ හිතවිලි පිළිබඳ හිත නරක කරගත්තොත් විතරයි හිතවිලි අපිට කෙලෙසක් ඇති කරන්නේ. ඒ නිසා හිතවිලි හිතන්න එපා. කියන්නේ චේතනාපූර්වක හිතන්න එපා ඒකෙන් තේරෙනවා. අචේතනික වෙන කිසිම හිතවිල්ලකින් කාදාගත් කෙලෙසක් ඇති වෙන්නේ නැහැ. අචේතනිකේන හිතවිල්ලට අකමැත්ත පහනොත් කෙලස් පහල. අචේතනික පහන හිතවිල්ලකට මනාපේ පහනොත් කෙලස් පහල වෙනවා. ඒත් කමන්නේ ඒක දැනගෙන මොනවා වුණත් මම ඉඳගෙන ඉන්න බව දන්නවනේ කියලා විශේෂයෙන්ම මේ හිතවිලි පිළිබඳව ගොඩක් ජයග්‍රහණ ලබන්න පුළුවන් වෙන්නේ සක්මන් කරනකොට හිතවිලි එයි. නමුත් එද්දිත් මම සක්මන් කරනවා මම ඉඳගෙන නෙවෙයි ඇවිදින්මින් නෙවෙයි කියන එක දැක ගන්න පුළුවන් නම් තමයි තේරෙයි. නොබෝ වෙලාවකින් පය වදින එකක් දැනගන්න පුළුවන් වෙයි. එතකොට හිතවිලි බේම පොඩ්ඩක් තුනී වෙන්න පටන් අර ගන්නවා. ඒ නිසා ප්‍රධානම දේ තමයි හිතවිලිත් එක්ක රණ්ඩු කරන්න නැතුව නැත්තම්
උරුට්ටු වෙන්නේ නැතුව ඒ තියේදී තමන්ගේ හිතියවකට හිත දා ගන්න පුළුවන් නම් අරසවුණයි කියලා හිතන්න. එතකොට හිතවිලි ඇවිල්ලා ගියයි කියලා කෙලෙස් උපදින්න නැතුව හිතවිලි මේ උදාසීන බවටපත් කළා දාන්න පුළුවන් ගතියක් තියෙනවා. ස්වාමීන් වහන්සේ කරපු සාකච්ඡා කතා වුණා සතිය තියෙන මහිම සමාධියේ නකම්පතින් සතිපත් වාසිකක් කියන්න ඔයා දන්න ටික කිව්වට පස්සේ මම එකතු කරා. ඒ චන්නට අලුතෙන් හම්බෙලා තියෙන නිසා චන්නට දැන් තියෙනවා මම ඊට පස්සේ මෙයාව ටැප් කරනවා. ඒ නිසා මේ අපි සාකච්ඡාවේ ධර්ම සාකච්ඡාව පටන් ගත්තේ නම් ධම්මජීව සම්මාසයේ power of mindfulness එක පාටිවර්තනය කරනවා භාවනාව ක්‍රියාවල් එක එතකොට ඒක එළියට වෙන්නේ මේ ප්‍රමාදේ නකම්පති කියන්නේ කම්පණය වෙන පා ප්‍රමාදී වීම කියන්නේ ඒකමයි සතිය කියලා ප්‍රබලද. ඉතින් අපි භාවනා කරන වෙලාවේ අපි සතිය යම්කිසි වෙලාවක ගිහිල්ලා ආවම ඒ ප්‍රමාදයේ ඒ සතිය ගියයි කියන්නේ ඒ ප්‍රමාදී වීම ඒකට කම්පණය නොවි සිටීම වලින් සතිය කියලා තියෙනවා. සතිය බලය ඒකට මම විතර බලන්න මත විමසමක් කරමු බෑ. දැන් ඔක්කොම ටැප් කරන්න මොකද පහුගිය දවස් තුනේ ඒ වෙසක් වලට තිබුණා ලංකාවේ UN වෙසක් ලංකාවේ ඔෆිෂියලි තිබ්බේ. ඉතින් ඒකදී මම මේ ওই සතිපාසල ඉදිරිපත් කරා මේ ජාත්‍යන්තර ඒ ප්‍රජාවට ඉදිරිපත් කරන වෙලාවේදී ඔය CA බලමයි මේ කියන පොත් 1000ක් ගෙනල්ලා ඔක්කොටම බෙදලා දුන්නා. ඒ ඉංග්‍රීසියෙන් කරේ. ඒ නිසා බුද්දිස් පබ්ලිකේෂන් සොසයිටි එක නැත්නම් ඒත් අතු කරපු ඒ බෞද්ධ ග්‍රන්ථ ප්‍රකාශන සමිතිය මට පොත් ටික නිකන් දුන්නා. ඊට පස්සේ මම මෙහාට පස්සේ ටොරන්ටෝ වල තිබ්බ ජාත්‍යන්තර 10 වෙනි බෞද්ධ මේ විශ්ව බෞද්ධ සම්මේලනයේ ඒකටත් මම මේ පොත් 500ක් ගිහලා බෙදලා දුන්නා. ඉතින් බෙදලා දෙනකොට මම මේ පොත 20 සැරයක් විතර කියවලා තිබුණා. නමුත් මට තේරුණා ඒක 3 පාරක් දැනට මුද්‍රණය කරලා තියෙනවා. ප්‍රසිද්ධ කරලා තියෙනවා ඒ බෞද්ධ ග්‍රන්ථ ප්‍රකාශක සමිතියෙම. නමුත් කියවලා බලනකොට ඉංග්‍රීසි පොත හොඳයි. නමුත් සිංහලට දානකොට පරිවර්තනය උගා ශාස්ත්‍රීය වෙලා තියෙනවා එක්කෝ. නැත්නම් කුට්ටි වශයෙන් පරිවර්තන නොවි ගිහිල්ලා තියෙනවා. ඒ නැත්නම් අවශ්‍ය අපි දන්න භාෂාව යොදලා නැහැ. ඒ නිසා ඔක්කොමලා කිව්වා මට කරන්න කියලා. ඇත්තටම ඔය ගොඩක් පීවර අරන මේ සැරේ මට තුනයි කරන්න කියලා. ඉතින් මේ ගමනේ එනකොට ඒකේ 60ක් විතර ඉවර කරලා තිබ්බා. මේ ගමනේදී 100 ඉවර කරලා අපි 3 දිනක විතර මණ්ඩලයකට ඒක දාලා දැන් ඇවිල්ලා තිනවා මේ පිරිසිදු වෙලා. ඉතින් අවසාන එක මුද්‍රණාට බාර දෙන්න ඉතලා අපි සුද්ධ කරන සභාවට මේගොල්ලෝ ගත්තා අපි මිනසෝටාවට පස්සේ. ඉතින් සාකච්ඡා බොහෝම ජයට ගියා. මොකද අපිට අලුත් මේ පැති විවෘත වෙලාවා ඒ කතරු ලියලා තියෙන කතරු ජර්මන් හාමුදුර කෙනෙක් CA බලමයි මේ නැත්තම් power of mindfulness කියලා තියෙනවා. මම පිටපත් ටිකක් ගෙනාවා මම චන්නට බාර දුන්නා. ඒ වෙනත ඒකේ මුල් පිටපත ඔය soft copy එක ඕන කෙනෙකුට download කරගන්න පුළුවන්. ඒක කියලා බලනකොට තේරෙයි මේ අවුරුද්දෙන් 50කට ඉස්සෙල්ලා පොත ලියලා තියෙන්නේ. ඒ සංස කොච්චරක ගැඹුරකට මේ ජර්මන් හාමුදුර කෙනෙක් මානසික ශාරීරික එක බහන කරලා තියෙනවද කියලා. ඉතින් ඒක අපි කොච්චර නොසලකා හැරලා තියෙනවද කියලා. ලංකාවේ බුද්ධ ධර්ම නැත්නම් ලංකාවේ බල ධාරීන් නැත්නම් මේක කියලා දෙච්ච සංඝයා ඒක නොකරම තැරලා දාලා. එනිසා අපි නිකන් මේ කෝම්බේ බීරා විසි කරපු කෝම්බයක් වගේ එකක් තමයි බුද්ධ ධර්ම කියලා අද තියන්නේ. ඇතුලේ මදි නෑ. පැහැදිලිවම ලෝකයට බුද්ධ ධර්ම කියලා අපි කියලා දීලා තියෙන හිස් කෝම්බයක්. ඒ නිසා බුද්ධ ධර්ම පාවිච්චි කරලා කිසිම සීවියක් වෙලා නෑ ලෝකයට. අපි පාවිච්චි කරන්නේ හිස් කෝම්බයක්. බෞද්ධයර සීවියක් වෙලත් නෑ.
ඒ කූඹේ වට ටික තියෙනවා. ලස්සනට පිට තියෙනවා. ඉතින් මේකේ මදේ තියෙන සතිය. ඒක නිසා මේ පොත ගොඩාක් පිහිට වෙනවා මේ සිංහල පරිවර්තනයේ අපේ දොරට ඇති ඉංග්‍රීසි එකේ බුකුත්ම නැහැනේ. ඒක කියවලා බලන්න. ඒක කියනකොට මේ පොතට පැමිණිය යුතු අනිවාර්ය උද්ෘතයක් ඇවිල්ලා නැහැ. පොත හරිම හොඳයි. ඇත්තටම කිසිම සිංහල හාමුදුර කෙනෙක්වත් අටුවාවක්වත් කවදාකවත් ඒ ලස්සනට එහෙම ලියලා නැහැ. මේ හාමුදුර බලන්නේ වෙස්ටර්න් සයිකොලොජි පැත්තෙන් යුද්ධයට අහුවෙච්ච ජූ කෙනෙක් විදිහට ජර්මන් කාර්යයක් විදිහට ඥානපෝනික හාමුදුර. ඒ සංසිඳන ඉන්ටර්ප්‍රිටේෂන් එක මේ වෙනකන් කාටවත් කරන්න වෙලා නැහැ. හැබැයි කවුරක්වත් දන්නේ නැහැ පොත මුද්‍රණය වෙලා තියෙනවා කියලා. ඉතින් අපි සිංහලට පරිවර්තනය කරනට වෙච්ච සංගතිය තමයි මේ කියන්නේ. මේ ජන්නති තාන්නේ ලොකු බෞද්ධෙක් කියලා තමයි. මෙයාගේ අදහස් කියමු බලන්න ඒකට මොනවද එකතු කරන්න කියලා. ඒකට ඒකේ මතනේ පොතේ තියෙන අපි කතා කරන සෑහෙන වෙලා සෑහෙන ගානක් මේ ගැන කතා කරලා ස්වාමීන් වහන්සේ ඉතාම චතුරු විදියට අපිට ඒකේ විච දේවල් විස්තර කරලා දුන්නා. මට තේරිච්ච හැටියට මේ පොතේ තියෙන වැදගත්ම කාරණය තමයි මේ සතියේ තියෙන බලය ගැන මේ පොත එක්ස්ප්ලেইন කරනවා. පොතේ chapters වල එක්ස්ප්ලেইন කරනවා කොහොමද මේ සතිය පාවිච්චි කරන්නේ කියලා තමාගේ මේ තියෙන කෙලෙස් නැති කරන්නේ. කෙලෙස් නැති කරන්න සතිය පාවිච්චි කරන්නේ කොහොමද කියන එක ඒක හරීම සටල් හරීම සියුම් විදිහට වෙන කාර්යයක් තමයි පොතේ එක්ස්ප්ලেইন කරන්නේ. ඒක කියන්නේ මේ bear attention කියන එක. ඒ කියන්නේ සති මාත්‍රය කියලා තමයි හිතන්නේ ඒකට පාවිච්චි කරන සිංහල වචනේ. සිංහල පාඩි දන්නේ සෝනිස්. සති මාත්‍රේ පාඩි වචනේ සති මත්ත කිව්වොත් පාලි සති මාත්‍රය කියලා අපි ඒක සංස්කෘත වලට ටිකක් දාලා සිංහල උරට හදලා තියෙනවා. සති මාත්‍රය කියලා කියන්නේ මේ bear attention කියලා ඉංග්‍රීසියෙන් ඒක කියන්නේ ඒක මේ ඒකට කිසිම මේ ස්වාමීන් වහන්සේ දාම ලස්සනට කිව්වා ඒක මේ ඒ ලුණු මිරිස් නෑ මේ මුකුත් පාට නෑ හරිම ඩල් නමුත් මේ සතිය තමයි කියලා හැම ලොකුම බලවේගයේ ටික බොහොම අකමැත්තෙන් ඉදිරියට ඇවිල්ලා ආවෙන් පස්සේ එතන පය ගහලා ඊට පස්සේ ඒ වටේම තියෙන හැම දෙයක්ම ඊට ආක්‍රමණය කරනවා වගේ මෙයාට ඊට පස්සේ ඒක එලවන්න බෑ කාටවත්. ඒ තරම් ඒ සතියේ තියෙන බලය අපිට මේ පොතෙන් අපිට තේරුම් කරලා දෙනවා. හරිම මේ මම හිතනවා මම නම් පරිණිපාරට මේක හරියටම තේරුම් ගත්තා. මම ඒ පොත කියලා දෙනවා මේ ස්වාමීන් වහන්සේ කතාවෙන් අපි තේරුම් ගත්ත ගොඩක් දේවල්. නමුත් ඒ සතියේ බලය කියන සති මාත්‍රය කියන bear attention එකේ තියෙන බලය මේ පොතේ හරිම පැහැදිලිව විස්තර කරනවා. අඩියෙන් කියන්නේ පියවරට ඒක විස්තර කරලා යනවා. මෙන්න මෙහෙමයි මේ සතිය ඉදිරියට එන්නේ කොහොම අකමැත්තෙන් වගේ. හැබැයි ආවෙන් පස්සේ ඇවිල්ලා පදින් දිනොත් එහෙම ඉස්සරහින් ඇවිල්ලා ඊට පස්සේ අනිත් ඔක්කොම යට යනවා. ඒකෙන් තමයි කියලා කියනවා අපේ කෙලෙස් ටික නැති වෙනවා. අපේ හිත පරිණාමය වෙනවා. ඒ සතියම ඇත්තම පරිණාමය වෙවි ඉදිරියට යනවා. ඒ ඉදිරියට එන්න අපිට කෙලෙස් දකින්න පුළුවන්. ඊටාම පහසුවෙන් කෙලෙස් දකින්න පුළුවන්. ඊටාම පහසුවෙන් කෙලෙස් දකින්න ඊළඟට ඒ කෙලෙස් දැකලා ඒක අපි ඒකත් එක ගැටෙන්නේ නැරියු විරුද්ධතාවයක් වෙන්න නැතුව නිකන් බලාගෙන ඉන්න විතරක් පුළුවන් කමක් තියෙනවා. ඊළඟ පිළිපියවරේදී පොතේ තියෙනවා මේ බලාගෙන ඉන්න නිසා උදෙක්ම අපි මේ බලාගෙන ඉන්න හේතුව නිසා අර කෙලෙස් ටික ෂය වෙලා යනවා. ඉතින් ඒක තමයි මේ පොතේ තියෙන මට තේරිච්ච මූලිකම මේ හරිම වැදගත් පණිවිඩය. මේ පොතේ හරිම ලස්සනට ඒක පැහැදිලි කරලා දෙනවා. ඉතින් ඒක හරිම මේ මට හිතුණ දෙයක් තමයි හරිම ඒක හරිම මේ ආශ්චර්යමත් කියලා. මොකද මේ ඒක දැන් අපි කියවලා ස්වාමීන් වහන්සේ කියන එක අහගෙන හිටියා. ඒ අහගෙන හිටපු වෙලාවෙ ඉඳන් මේ වෙනකම් මේ පැය ගානක් ඇතුළත මට පුද්ගලිකව ඒක අත්දකින්න පුළුවන් වුණා. ඒ කියන්නේ හැම මොහොතේම මේක මම හිතනවා මේ bear attention මම දන්නවා මේක මට වෙනවා කියලා. මට මේක මේ සිතුවිලි එනවා කියලා මම දන්නවා කිව්වේ. ඒක මෙනෙහි කර ඉන්නකොට හරිම සන්තෝෂයි නේද? ඒ කියන්නේ කොයි වෙලාවක හිත පිට යන්නේ නැහැ කියලා තේරෙනවා. ඉතින් ඒක මම හිතනවා ඒක අපි ලොකු
පිනක් කළාදී මේ ඒ වගේ දෙයක් මේ ස්වාමීන් වහන්සේ කතා කරලා මේ පොතත් ඇත්තටම කියවලා මේක තේරුම් ගන්න පුළුවන්. මම ඒක තමයි මට තේරෙච්ච ලොකුම දේ. ස්වාමීන් වහන්සේ පොයින්ට් එකට කතා කරේ නැහැ. නෑ මම කියනවා මෙයා කිව්වේ සති බලය කියන එක ප්‍රමාදේන කම්පතිති කියන කතාව. ඒකට අටුවාවක් මේ මොනවාද? පලිප්පුවක් දැම්ම මිස පොයින්ට් එකට කතා වුණේ නෑ. මම කැමති දේ ගැන පොඩ්ඩක් ඉලබරේට් කරන්න. කම්පාණ වීම ගැන කරනවා. ඒක තමයි මම දැන් ස්වාමීන් ඒක සඳහන් කරා. ඒක මම දැන් මට හිතනවා කියන්නේ ඒ කියන්නේ පමාදේන කම්පතිති කියන එක තමයි කියන්නේ. පමාදේන කම්පතිති කියන එක අදහස සතියේ එක කොටසක් තමයි කියලා ස්වාමීන් වහන්සේ දෙක එක්ස්ප්ලেইন කරා. අපි සතිය නැති වෙන මොහොතේ සතිය නැති වෙන මොහොතේ අපි දැන් කෙලෙසක් හිතට ඇවිල්ලා මේ කෙලෙස් සිතුවිල්ල උඩ ප්‍රපංච කර අපි ඉස්සරහට යනවා. ඒක ප්‍රපංච කරනවා කියන්නේ තව ඒකෙන් තව සිතුවිලි හදාගෙන ඉදිරියට යනවා. ඒ යනකොට අපි දකිනවා මම දැන් මට මේ ප්‍රමාද වෙලා තියෙන එක මට සතිය නැති වෙලා කියන මගේ හිතේ කෙලෙස් ඇති වෙලා සිතුවිලි ඇති වෙලා කියන ඒක දැනගන්න. ඒක දැනගත්තාම ගොඩක් වෙලාවට මම හිතන්නේ අපිට වෙන දෙයක් තමයි මේක අපේ සිතට ආවනේ දැන් කියලා අපි ඒ ගැන අප්‍රසාදයක් ඉදිරියට තියෙනවා. අපිට නිකන් කම්පාවක්. ඉතින් මේ ස්වාමීන් වහන්සේ අපිට ඒක පැහැදිලි කරලා දුන්නේ ඒ කම්පාව ඇති නොවි අපිට එහෙම කම්පාවක් ඇති නොවි මට මේ සතිය මේ මොහොතේ මම ප්‍රමාදයි කියලා දැනගත්තාම ඒක තමයි කියලා කියනවා සතිය බලය. මම චංගත් එක පැහැදිලි කරා. ඒ දැන ගැනීම පවා දැන් මම සතිය මට දැන් නෑ කියලා දැන ගැනීම තමයි සතිය බලය. ඒ කියන්නේ ඒකත් සතියක්. ඒක දැනගන්න සතිය තියෙනවා. දැන් මට මගේ කෙලෙසක් ඇති වෙලා මගේ සිතුවිලි ඇති වෙලා මගේ මේ සිතේ සතිය බිඳුනයි කියලා දැනගන්න ඒකත් සතිය. ඒකයි හරිම ආශ්චර්යමත් කියලා මට තේරුනේ. ඒක දැනගන්න සතිය තියෙනවා. මම මේක දැන් මට නැති වුණා. දැන් මම සතියේ නෙමෙයි ඉන්නේ කියලා දන්නවා කියන්නේ ඒකත් සතියක්. ඉතින් මේ සතිය තමයි ඒක තමයි සතියේ තියෙන බලය. ඒක නැති වෙනකොටත් දන්නවා. මට දැන් මේ මොහොතේ මම ඉන්නවා කියලා දන්නවා. ඒක තමයි සතිය බලය. ඒ කියන්නේ කොයිම හැම මොහොතෙම සතියෙන් අපිට ප්‍රයෝජන දිනනවා කියලා තමයි කියන්නේ. හලාපමත මේ මයික් එක දෙනවද ඉතරක්? ඒ තවත් පැත්තක් මට පෙනිච්ච පැත්තක් තමයි දැන් උන්වහන්සේ අපිට සතිය මේ පොත අපි අධ්‍යයනය කරගෙන යනකොට අධ්‍යයනය කරන කාලයට වං කරා ඒ උන්වහන්සේත් එක්ක කරපු අධ්‍යයන කාලයේදී සහ අපි මේ පොත තේරුම් ගන්න දරපු උත්සාහය තුල අපි දැක්කු දෙයක් තමයි කොච්චර අපිට ඉගෙනනවද අපි අහනවා උන්වහන්සේගෙන් මේ මෛත්‍රිය, ශ්‍රද්ධාව, ප්‍රඥාව, සීලය මේ අනිකුත් ගුණාංග නේ දැන් ඉදිරිපත් වෙලා තියෙන්නේ ඒවා හරහා සතියට යන්න බැරිද කියලා. ඒක අපි අතාරින්නේ අපිට සැරෙන් සැරේ මේවා තමයි මතුවෙලා ඉන්නේ. මොකද අපි ඒවා පෙරදැනි කරගෙන තමයි අපේ අධ්‍යාත්මික ජීවිතය ගත කරන්නේ. ඒ මිත්‍යාව බිඳුණා. මේ පොත බැලුවා. මේ පොත කියවනකොට මේ අධ්‍යයනය කරනකොට. ඒක අපි ලැබපු ලොකු අත්දැකීමක්. සත්‍ය පෙරදරි කරගත්තාම අර අනිත් කාරණා සියලුම ශ්‍රද්ධාව, සීලය, ප්‍රඥාව ඒවා පෙළ ගහිලා එනවා. සතියට මුල් පුටුව දුන්නාම අර චන්න කිව්වා වගේ, රත්නන කිව්වා වගේ හැබැයි හරි පැසිව් චරිතයක්. සතිය කියන්නේ ලැජ්ජාශීලී ඉදිරියට ඇවිල්ලා දඟලන ශ්‍රද්ධාව වගේ වැඩ පෙන්නන චරිතයක් නෙමෙයි. නමුත් යම් කිසි විදිහක එහෙම මාරුවේ මුල් පුටුව දුන්නොත් එතනින් බස්සන්නත් බෑ. ඒක තමයි අපිට තියෙන අභියෝගය. ඒක කොහොමද අපි කරගන්නේ? ඉතින් මේක තේරුම් ගන්න ඉදිරි කාලය තුල පොත
මේ පොත මගේ අතට පස් වෙලා දැන් අවුරුදු ගණනක් වෙනවා. ඕක මගේ ඉස්සෙල්ලා මගේ අතට පස් වුණේ මේ ඥානපෝනික හඳුරන්ගේ තවත් ලිපි සහිත ඇන්තොලොජි එකක් ඇතුලේ ඕක තිබිලා. ඊවට එක බින්දගෙන ඇතුලට යන්න බැරි වුණා. නැවත කියෙව්වා. ඊට පස්සේ මේ තනි පොත ගත්තා. ඒකත් කියෙව්වා. හරි අමාරුයි ඒක. තේරුම් ගන්න මොකද අපේ තියෙන මේ මකුළු දැල්ලෙන් අපි ඒවා කඩාගෙන යන්න බැරි වුණා. ඒකට ඉතින් උන්වහන්සේට අපි පින් දෙනවා මේකට මේ පොත අපිට දකින්න ආලෝකයක් ලබා දුන්නා. ඉතින් අපි ඉදිරි කාලය තුල මේ භාවනා වැඩසටහන තුල නැවත ප්‍රශ්න ඇසීමෙන් අපේ මේ අකුරු දැල් කටුකොහල් දුරු කරගෙන තවත් මේක අධ්‍යයනය කරන්න අවස්ථාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. උන්වහන්සේට තවතත් පින් දෙනවා. ඒ අවස්ථාව ලබා දීපු මේ සහෝදරවරුන්ට පින් දෙනවා. මේ කාර්යයට දිගටම අපිට ඉදිරියට කරගෙන යාම ධෛර්ය ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒකට එහෙමනම් ඥානපෝනික හඳුනන කොච්චර පින් දෙන්න ඕනද බුදුහාමුදුරන කොච්චර පින් දෙන්න ඕනද? අපි මේ කොහෙදෝ ඉන්න කෙනෙක් මේ අල්ලගෙන මේ මොකද කියන්නේ? මොකද නම් කාමලීට අර පොතක් තියෙන කාමනීතා කියලා. දෙන්න මයික් එක දෙන්න. මම තමයි අපිට මේ ඉංග්‍රීසි කියවන්නේ. ඒ නිසා මේ අපි හොඳ ටීම් එකක් වැඩ කරා. ප්‍රශ්න දන්නවද මොකටද කතා කරන්න ඕනේ කියලා? මම මයිත් එක උරතල් වෙන්න දෙයක් නැහැ නේ කතා කරලා තියෙනවා. I'm sorry, my Sinhala is not so good, so I talk in English. One thing that struck me about mindfulness and bare attention was being able to look at your mind. And we read this one chapter about mental tidying of the mental household. It was just to recognize the thoughts, to call them by their names. Basically, if you are to slay the monster or the dragon, you have to look at it and recognize it for what it is. Don't be afraid, don't be ashamed to admit that you have these bad thoughts, these bad feelings. Call it, admit it to yourself, just look at it and accept that this is what it is. And that's the first step. Try to recognize it for what it is, and even long years ago, primitive men thought this was a magic, that they could name something and just the bare fact of naming would destroy it. I think in ancient China they said, to slay the dragon, you have to look the dragon in the eye. Till then, you cannot slay it. So that was what stayed with me quite a bit. That you've got to look at it and recognize it. That's the first step. You cannot go forward without that. Something else is that as you go on, you can get discouraged. There's external factors like sounds and other sense oriented factors that can distract you, and it'll irritate you, and every little thing is going to prick you and discourage you from going forward. Something else is that
you start having self-reproach about all these things that you have, and you hold other people to high standards, and when you see other people doing something, it irritates you quite a bit. So those are kind of potholes that you fall into. But be strong and persevere and go forward, because those potholes mean that you're on the right path. Your thoughts. Any contribution? For me, it's been the naming portion of it has been kind of progressing to a certain point where the naming itself of whatever thoughts that arise in the mind become a form of developing concentration. So, and also as the naming matures in the mind, it's slow at first, and there are many times where you'd miss certain day-to-day actions, certain thoughts. The naming doesn't come, but as you continue to practice, it's a habit where the speed of the naming increases, and it starts to kind of occur on its own throughout whatever activity you're doing, and itself kind of like a whirlpool effect where your concentration starts to gather momentum. So through my experience adopting in the day-to-day life, naming of as much as I can throughout the waking hours has helped increase the concentration, the ability to concentrate, which then provides a much more fruitful sitting meditation most of the time, and then as well into the walking meditation. So when you are deeply look into this pamade akampatiti sati bala, even mind is wandered off, main thing is not to worry. You will understand you are already born enlightened. You are the very person telling, I am not enlightened because this and that. But the moment you do away with the worry, you are here. We are so self-negating. We are so inferior. We are so unkindful with us. We are so lack of my loving kindness to us. So the self-accusation will go. Moment you learn the art not to worry, then you will easily sympathize the other person. Then we can say we are in the same family. We are human. Nothing wrong. And then you feel entertained in the present moment. That is the beauty of mindfulness. And you can say it's loving kindness, you can say it's compassion, you can say it's a sympathetic joy, whatever the name you can put. So mindfulness is telling, being human is already enlightened. Dullabho manusatta patilabho. So associate only that kind of people. Don't associate people look down, self-accusing, inferiority, criticism. Easily you can select who is the person to associate. What is the kind of mental state you have to associate. And how to organize your livelihood tomorrow. Presently you are associating utterly bad people. That's the main root cause. You are wasting. That is why you get discharged. But don't let the others know that you are doing away with the bad people. Do it. Do it in such a way, other party won't feel it. In the Mangala Sutta, main thing the Buddha says is, Aseva Nacha Balana.
That's the first thing. And then panitanancha sevana. Moment you do away with the bad thing, you are naturally associating with the good thing. Therefore, even if you are associating for the moment or last, don't worry about that. It won't make a permanent damage. The moment you try to understand, main thing is not to worry. Even the mind wander off, never mind, I know I am sitting. Even the mind sound as disturbed, I know, never mind, I am sitting. That kind of some positive approach, although you find you are the very person negating yourself. And you are the very person hating your posture. Your whole life is hating your posture. Whatever the posture, put up with. Just see children, just see a cat. How nicely they are behaving. They are each and every time is very graceful. Moment you become more than 6 years, very sour, very, very astringent. Below 6, lovable. Very beautiful. So don't consider it as a negative, impossible thing. It's somewhat difficult because of your brainwashed. Due to education. Due to assuming the social status. Accumulation of so-called all the liabilities, in long run it will be, all the assets will be liabilities in long run. So just be a beginner, just be a newcomer, just be a childlike mentality, forgive and forget everything. First to yourself, and naturally it will give an ethical impression. You will forgive and forget about the other person also. Then the world is more greener, world is more fresh. You feel more charged. So my message is not that. Learn it and teach it to your children. Otherwise you are in utter accusation. First you have to realize, first you have to experience it. And then see how can we pass it to the second generation. Otherwise, we are criminals. Sorry to start with that kind of a remark, the retreat. Usually I talk this kind of thing at the end of the retreat. But I am accusing directly, if you can't forgive and forget yourself, you are making criminal yourself and you are passing the message to children, they also become criminals. Specifically in America. But still I can say we can do it. We can redo it. We can easily erase everything and give a very strong message, very strong role model, that nothing we have, but you are fully contented. You are full of the present moment. And that we have to show without any external luxury. You are happy with your posture. You are happy with the present moment. You forgive and forget all the rest of the distraction, even distraction going to come. Main thing is not to worry. Ati? Sir, one of the observations here, then ala phone you are a pota ගොඩක් කාලෙක තිස්සේ බලාගෙන ඒක ගැන කතා කරා ඒක ගැන කියෙව්වා ඒක ගැන තේරුමක් තිබ්බේ නැහැ කියලා සාහික් ඕනේ තියෙනවා චන්න කිව්වා ඒක කතා කරනකොට ඒක ගැන පරිවර්තනය කරනකොට හුඟක් දේවල් ඉගෙන ගත්තයි කියලා දැන් අපි වගේ කට්ටිය කොයි විදියටද ඒක තේරුම් ගන්න ඕනේ පළවෙනි සැරේ කියවලා මොකද ඒක කියවීමෙන් පමණයි අපිට තේරුම් ගන්න පුළුවන්. ඉතින් ඒක ලිහිල් භාෂාවකින් පරිවර්තනය වෙලා මම හිතන්නේ ඒක කරනවා කෙරීගෙන යනවා සහ ඒක කවදද අපිට කියවන්න පුළුවන් වෙන්නේ. නෑ ඉංග්‍රීසි පොත් තියෙනවනේ. ඒක කියවලා තමයි තේරුම් ගන්න බැරි වෙලා තිබ්බනේ. ඔයගොල්ලන්ට ඉංග්‍රීසි උගන්ලා තියෙන කල්ලාතු. ඒක නිසා ඉංග්‍රීසියෙන් කියන්නේ ඒක තමයි හොඳ ඒක. අපි දැන් දෙන්න හදන්නේ කම්පෙන්සේෂන් එක. අවසරයි කමෙන්ට් එකක්. ඒ ගැන මට කියන්න තියෙන කමෙන්ට් එක තමයි
මේ පොත තේරුම් ගන්න ඉංග්‍රීසි භාෂාවයි උන්වහන්සේ කියන ඥානපෝනික ස්වාමීන් වහන්සේ කියන ඒක තේරුම් ගන්නට පුළුවන් වේවි. නමුත් ඒක තේරුම් අවබෝධ කරගන්න පුළුවන් වෙන්නේ මේ ප්‍රැක්ටිස් එකේ යෙදුනොත් විතරයි. අවබෝධය වෙන්නේ ප්‍රැක්ටිස් එකේ. දැන් මේ නැහැ. දැන් ඒක තමයි මේ උන්වහන්සේ මේ අපිත් එක්ක ප්‍රැක්ටිස් කරලා උන්වහන්සේට ප්‍රැක්ටිස් නොකරපු කෙනෙකුට මේක තේරෙයි කියලා හිතන්න අමාරුයි. සත්‍යයි ඒ කියන පොතයි දෙකම බෝරින්. Read it 20 times. That's my life. I started in 1978. Again and again reading. My English was horrible at that time. And the Sinhala translation also not complete, but even I read it again and again. Exactly the same in Sati. But the mind was so sharp. Mindfulness is the only trustworthy thing for me for the last 30 years. All the other books also good, but this is very in pure form. So what you do is you become dull and you become monotonous and you become bored, you throw away. You throw away mindfulness, you throw away power of mindfulness, you throw away your happiness. So in the Oxford University, visitor came and he found a lawn perfectly maintained, very green, and he went to a conference, but ultimately he went to the gardener. Someone has told he is the person doing, and he asked him, how nice you come up to this level. It's so perfect. He says it's very simple. Level the ground. Sow the seed, put the fertilizer, roll it for 300 years. Simple. But to do it 300 years, that's a secret. If you are going for quick results, result-oriented, that is the cancer. That's the thing education has infused into us, result orientation. Torturing. You are missing the bus. Do it again and again. Concept also the same, book also the same, you also are the same. So I have my history, 30 years. I almost become 40 years, 79. In the second year of my university, 89, 99, 2009, now working 2019. That's exactly the thing. I have met you people before, I never talk anything other than mindfulness. So people are telling me I am something wrong, my crack. They are telling I am the happiest man on the earth. Wherever I go, I just be with my posture, whatever it may be. That's it. What you do is, you always hate the posture. You pose. Torturing. Utterly torturing. You see that young girl, what is a walking meditation? If you tell an elderly person how to do walking meditation, they will ask, Bhante, what is the speed? And what must be my eye? What must be my leg? Everything to be given. But that young girl, just walking, finished. No question. Ultimately a role model. Means you never start with what is given, what is from the here and now. You expect something not received yet. So much so, you are eating sour mangoes. You never eat some ripened mangoes. Present moment is the most ripened. Be utterly with the present moment, imbibe in the present moment. Then no one is going to tell you not no. It's a content, already the contentment is there. That's what you call the solitude. That's what you call the happiness. Don't think the next Buddha will bring the happiness. Or going to India will bring the happiness. Or learning Tripitaka will bring the happiness. Or by being perfect in your morality bring the happiness. Bullshit. Sometimes people say, don't tell that. Every bullshit. The moment you learn the art how to be here and now, happy,
No one is challenging. So that is, a book is completely different thing for this retreat. But anyway, we had the last few days, so that it came into exactly the mindful family, mindful school. It's also completely different thing to this retreat. But we are making use this is they are grandeur thing, but possible. They are possible. That's the only message. වාසයට මේක මේ ප්ලෑන් කරපු එකක් නේ අපි නිකම්ම ඇඩ්වෙන්චර් එකක් මේ සාකච්ඡාව බෝනස් එක වාසයට ඒකම හිත උදේට අපි පාමාට මෙතන සිල් සමාදන් කරලා පස්සේ මේ guided meditation එකක් දීලා අපි පැයක් භාවනා කරනවා. The walking meditation එකද අපි එදිට යනකොට මේ brother Bob message එකක් කියලා තිබ්බා මේ එකපාරට දුරවන් ඇරලා තියලා යන්න බම් පිට සත් වෙන්න පුළුවන් කියලා. ඒ නිසා මේ එදිට යනවා නම් පාරි දුර ඊට පස්සේ දුර වහන්න එන අවබෝධයෙන් සතිය